වර්තමාන ජනාධිපති අනුර දිසානායක විශේෂ වෙන්නේ සියලු ජාතීන්ගේ ඡන්ද වලින් පත් වූ අයෙක් නිසා. වෙන ජනාධිපතිවරුන්ට උතුරේ සහ දකුණේ බහුතර ඡන්ද ලබා ගන්න බැරි වුණා. ජනාධිපතිවරයා පසුගිය දිනයක උතුරේ සමන්තුරේ ප්‍රදේශයේ රැළියකට සහභාගී වෙනවා. ජනාධිපතිවරයාගේ කතාවෙන් පස්සේ පැමිණ සිටි ජනතාව ජනපතිවරයාට ආචාර දක්වන්න පොර කනවා. මේ අවස්ථාවේ පුංචි දියණියක් ජනතාව අතරේ හිර වෙනවා. මේක දකින ජනාධිපතිතුමා වහාම දැරිය බේරාගන්නේ මේ විදියට. මෙවැනි අලුත්ම වීඩියෝස් ඉදිරියටත් බලන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.